ආයිබෝන් කියලා පිළිගන්නවා තිසර බ්‍රෝ YouTube channel එකට යාළුවෝ හැමදෙනාම. ඉතින් ඔයාලා මේක තුලිනේ මගේ තවත් අලුත් tech gadget review එකක් එක්ක. ඉතින් අද අරන් ආවිල්ලා තියෙන review එක තමයි Bluetooth mini speaker එකත් එක්ක අපි කොහොමද වැඩ කරන්නේ කියලා. ඉතින් ඔයාලා මෙතනට එන්න කලින් මම පොඩි වීඩියෝ ක්ලිප් එකක් දැම්මා. ඒකේ දකින්න ඇති ගොඩක්ම පුංචි නේද කියලා මෙන්න මේ mini speaker එක. ඉතින් මේකේ පුංචි උනාට වැඩ ගොඩක් තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් TikTok කරන කට්ටියට ඒ වගේම social media වල පොඩි වීඩියෝ ක්ලිප් edit කරලා දාන කට්ටියට ඒ වගේම ගොඩක් කට්ටියට මේක වැදගත් වෙනවා. මේකේ තියෙන විශේෂත්වයත් එක්ක. ඉතින් සින්දු අහන්න පුළුවන් වගේම මම අර කිව්ව TikTok වලට ගැලපෙනවා කිව්වේ අපිට පුළුවන් ටිකක් දුර ඉඳගෙන අපේ ෆොටෝ කැප්චර් කරන්න ඒ වගේම වීඩියෝ කැප්චර් කරන්න. ඉතින් start stop button එක විදියට මේ mini speaker එකේ තියෙන පුංචි button එකක්. ඉතින් ඒකෙන් අපිට පුළුවන් අපේ අවශ්‍ය clip එක අපිට මේ විදිහට start කරගන්න ඒ වගේම stop කරගන්න ටිකක් ඈතින්. ඉතින් මේක Bluetooth හරහා තමයි වැඩ කරන්නේ. ඉතින් සම්පූර්ණයෙන් මම මේ වීඩියෝ එකේදී ඔයාලට කියා දෙනවා කොහොමද අපි මෙන්න මේ mini speaker එකත් එක්ක වැඩ කරන්නේ. ඒ වගේම සින්දු අහන්නේ කොහොමද කියලා. ඉතින් වීඩියෝ එක ඉවරනකම් බලන්න කියලා මම ඔයාලට ඉස්සෙල්ලා මතක් කරනවා. ඒ වගේම ඔයාලා තාම තිසර බ්‍රෝ YouTube channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් පහළින් රතු පාට බටන් එක ඔබලා subscribe කරන්න. ඒ වගේම bell notification එක දාලා තියෙන මම දාන මේ වගේ අලුත් වීඩියෝ ඉක්මනටම ඔයාලා ළඟට ගෙන්න ගන්න පුළුවන් වෙන. එහෙනම් යාළුවනේ අපි වැඩි කතා නැතිව අපි මෙන්න මේ Bluetooth mini speaker එකත් එක්ක කොහොමද අපි හරියටම වැඩ කරන්නේ කියලා බලන්න. මේ තියෙන අද මම ඔයාලට හඳුන්වා දෙන mini wireless speaker එක. ඉතින් ඒක මේ වගේ box එකක තමයි එන්නේ. ඉතින් අපි බලමු මේකේ මොනවද features තියෙන්නේ කියලා. ඉතින් මේ පැත්තේ හැරෙම ඔයාලා බලා ගන්න පුළුවන් මේකේ features මොනවද කියලා. ඉතින් speaker එකේ පැරාමීටර් එක තියෙන, ඒ වගේම frequency එක, ඒ වගේම battery capacity එක සහ battery voltage එක අපි මේක charging කරන්න ඕන කොයි විදිහටද. ඉතින් මේ දේවල් ගැන මේකේ සඳහන් කරලා තියෙනවා. ඒ වගේම මෙතන අපිට voice ගැන තියෙනවා. ඉතින් small body big voice කියලා තියෙනවා. ඒ වගේම මෙතන අපිට remote shutter කරන්න පුළුවන්. ඒ කියන්නේ අපිට selfie අපි ගන්න වෙලාවට කැප්චර් කරගෙන මෙහෙ කියලා තියෙන ටිකක් ඈත ඉඳගෙන. ඉතින් ඒ වගේ මෙතන ෆෝන් එකේ කෝල් ආන්සර් කරන ඒ වගේ ගොඩක් දේවල් මේ ස්පීකර් එකේ එනවා. ඉතින් අපි මේක ඉස්සෙල්ලාම අන්බොක්ස් කරගමු. ඉතින් මේ විදිහට තමයි මේක බොක්ස් කරලා එන්නේ. අපි දැන් මේක මෙහෙම අන්බොක්ස් කරගමු. ඉතින් මම මේ විදිහට මේක අන්බොක්ස් කරගන්න. ඉතින් මේ වගේ තමයි මේක ලස්සනට බොක්ස් කරලා ආවිල්ලා දෙන්නේ. ඉතින් මම මේ විදිහට මේක අන්බොක්ස් කරගන්න. ඉතින් අන්බොක්ස් කරගත්තාම පස්සේ මේ වගේ මේක ලස්සනට මේ විදිහට ඇසුරුම් කරලා ආවිල්ලා දෙනවා. ඉතින් මම මේ විදිහට අපේ ස්පීකර් එක ගන්න. ඉතින් මේක තමයි අපේ මේ mini wireless ස්පීකර් එක. ඉතින් මෙතන අපිට තව චාර්ජර් එකට සම්බන්ධ කරන කේබල් එක ඇවිල්ලා තිනවා. ඒ වගේම මෙතන අපිට බෑන්ගල් එකක් සම්බන්ධ කරන්න තියෙනවා අපේ මේ ස්පීකර් එකට මේක සම්බන්ධ කරන්න තියෙන්නේ. ඒ වගේම අපිට charge කරගන්න මේ වගේ කේබල් එක හම්බෙලා තියෙනවා. මේක micro USB port එක තමයි අපිට මේකේ හම්බෙලා තියෙන්නේ. ඒ වගේ මේක අපිට තව කැටලොග් එකක් ඇවිල්ලා තිනවා. අපි බලමු මොකක්ද කියලා මේ user manual එක. ඉතින් මේකේ තියෙන ස්පීකර් එක ඒ වගේම micro USB socket එක ඒ ටික තමයි මෙතන මෙහෙම හඳුන්වලා දීලා තියෙන්නේ. ඉතින් ඔයාලා බලා ගන්න පුළුවන් මේකේ සඳහන් කරලා තියෙනවා අපි කොහොමද මේකත් එක්ක වැඩ කරන්න කියලා තමයි සම්පූර්ණයෙන්ම මේකේ සඳහන් කරලා ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපේ මේ පොඩි මේ mini speaker එක වැඩ කරන්නේ. ඉතින් අපි බලමු ෆෝන් එකට කනෙක්ට් කරලා මේ ස්පීකර් එක වැඩ කරන හැටි. ඉතින් ඉස්සෙල්ලාම මම මේක මෙතනින් on කරන්නම්. ඉතින් power button එක තියෙන මෙන්න මෙතන. ඉතින් මම මේක මේ විදිහට on කරන්න. ඔයාලා බලා ගන්න පුළුවන් අපේ මේ ස්පීකර් එක on වුණා. ඉතින් දැන් අපිට තියෙන මේක Bluetooth වලට කනෙක්ට් කරගන්න ඕන අපේ ෆෝන් එකට. ඉතින් මම ඒක කනෙක්ට් කරගන්න මේ විදිහට ෆෝන් එක මම ගන්නවා. ඊට පස්සේ අපි ඒකේ අපේ Bluetooth මේ විදිහට අපි on කරගන්න ඕන. ඊට පස්සේ අපි බලමු මේ device එක මේකේ පෙන්නුම් කරනවාද කියලා. ඉතින් මම මේකේ Bluetooth on කරලා දිනවා. ඔයාලා බලා ගන්න පුළුවන්. හරි, ඔයාලට අහුවෙන්නේ නැති device එක empty කියලා. ඉතින් මම මේක මේ විදිහට කනෙක්ට් කරගන්න ඕන. බලමු අපි මේකට කනෙක්ට් කරගන්න මේ විදිහට. හරි. ඉතින් මම මේ විදිහට පෙයා කරගන්න ඉස්සෙල්ලාම. හරි. ඉතින් දැන් මේකට අපිට කනෙක්ට් වෙලා තියෙන්නේ අපේ මේ ෆෝන් එක. ඉතින් අපිට පුළුවන් අපි ඉස්සෙල්ලාම කැමරා එක අරගෙන බලමු. ඉතින් කැමරා එක මේ වෙලාවේ මේ විදිහට තියෙනවා. ඉතින් මම කැමරා එකේ ෂටර් කරන්න බලන්න මේකේ මේ විදිහට. ඔයාලා බලා ගන්න පුළුවන් ෆොටෝ එක මේ විදිහට කැප්චර් වෙනවා. වීඩියෝ එක මේ පැත්තෙන් මම දාලා පෙන්නන්නම්. වීඩියෝ එකක් කරගෙන ඔයාලා බලා ගන්න පුළුවන්. මම මේක ප්‍රෙස් කරන්නම්. දැන් ඔයාලා බලා ගන්න පුළුවන් මේකේ වීඩියෝ මොඩ් එක ඔන් වෙලා ඒක අපේ මේ විදිහට වීඩියෝ වෙනවා. අනිවාර්යයෙන් මෙතන ස්ටොප් කරන්නත් පුළුවන්. හරි. ඉතින් ඒ ටික තමයි මෙතන කැමරා එකෙන් කරන්න පුළුවන්. ඉතින් අපි බලමු මියුසික් එකක් ප්ලේ කරලා කොහොමද මියුසික් එක ප්ලේ කරනකොට මේක කොහොමද අපි සවුන්ඩ් කියලා. ඉතින් මම ඒක මෙතනින් මෙහෙම බලන්නම්. ඉතින් මේ විදිහට මම මෙතන සින්දුවක් ප්ලේ කරන්න. අපි වැඩි කරලා බලමු සවුන්ඩ්.
ඉතින් ඔන්න විදිහට තමයි මේ ස්පීකර් එක වැඩ කරන්නේ. ඉතින් අපි දැන් බලමු කොහොමද මේක අපි charge කරගන්නේ කියලා. ඉතින් අපිට ඇවිල්ලා තිනවා micro USB මේ වගේ විදිහට කේබල් එකක්. ඉතින් අපි බලමු කේබල් එක සම්බන්ධ කරලා අපේ ෆෝන් charge කරා අපි කොහොමද මේක charge කරගන්නේ කියලා. ඉතින් මේක අපිට සම්බන්ධ කරන්න මේ වගේ port එකක් ඇවිල්ලා තිනවා. ඉතින් මම මේකට මේ විදිහට මේව සම්බන්ධ කරන්න. හරි මම ඒකේ විදිහට සම්බන්ධ කරා. ඊට පස්සේ අපේ සාමාන්‍ය ෆෝන් charge එක 5 volt වලින් තියෙන. ඉතින් අපි ඒක මේ විදිහට සම්බන්ධ කරලා අපිට පුළුවන් මේකත් එක්ක කනෙක්ට් කරලා කොහොමද අපි මේක charge කරගන්නේ කියලා බලන්න. ඉතින් මම මේ විදිහට මේකේ power on කරන්න. ඉතින් මෙන්න මේ විදිහට තමයි power on කරන් පස්සේ රතු පාට මේ විදිහට LED එකක් අපිට ඉන්ඩිකේට් කරනවා charging වෙනවා කියලා. ඉතින් මේ විදිහට අපිට මේක charge කර ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම මේ බෑන්ඩ් ගල් එක සම්බන්ධ කරගන්න පුළුවන් මෙතනට. ඊට පස්සේ අපිට මේ මිනි ස්පීකර් එක බොහොම පාසුවෙන් හැමේ රැගෙන යාමේ හැකියාවක් තියෙනවා. ඉතින් ගොඩක් හොඳ ෆීචර්ස් තියෙනවා මේකේ. ඉතින් ඔයාලටත් මේක අරගෙන මේ විදිහට මේකත් එක්ක වැඩ කරලා හොඳට එන්ජොයි වෙන්න පුළුවන්. හරි ඔයාලා දකින්න ඇති අපි කොහොමද මෙන්න මේ මිනි ස්පීකර් එකත් එක්ක වැඩ කරන්නේ කියලා. ඉතින් මේකේ සවුන්ඩ් ක්වොලිටි තාවේ ටිකක් හොඳ මට්ටමක තියෙනවා. ඒ වගේම අපිට විශේෂම දේ මම අර කලින් කිව්වා වගේම TikTok වලට සහ සෝෂල් මීඩියා වල ඔයාලගේ පොඩි ෆොටෝ කැප්චර් කරගන්න, ඒ වගේම පොඩි වීඩියෝ ක්ලිප් එකක් ගන්න. ඉතින් මේ වගේ දේවල්ට ගොඩක් මේක වැදගත් වෙනවා. මොකද අපිට Bluetooth හරහා අපේ ෆෝන් එක ටිකක් දුරින් ඇක්සස් කරගන්න පුළුවන්. මෙන්න මේ ස්පීකර් එක හරහා. ඉතින් ඒ වගේ මේකේ ෆෝන් එකේ කෝල් එකක් එනවනේ ඒක ආන්සර් කරන්න පුළුවන්, ඒක කට් කරගන්න පුළුවන්. ඉතින් ඒ වගේ ගොඩක් දේවල් තියෙනවා. ඉතින් ඔයාලට මේක දැන් මිලදී ගන්න අවශ්‍යයි ඇති. ඉතින් පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ link එකක් දාලා තියන්න. ඒකෙන් ඔයාලට පුළුවන් මේ ස්පීකර් එක මිලදී ගැනීමේ හැකියාව. ඉතින් ওই විදිහට තමයි මෙන්න මේ Bluetooth mini ස්පීකර් එක වැඩ කරන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේක මිලදී අරගෙන ඒකත් එක්ක එන්ජොයි කරන්න. එහෙනම් යාළුවනේ තවත් අලුත් මේ වගේ ටෙක් ගැජට් රිවිව් එකක් අරන් එන්න. මතකතුව තිසර බ්‍රෝ YouTube channel එක subscribe කරලා bell notification එක දාලා තින මම දාන මේ වගේ අලුත් review ඉක්මනටම ඔයාලා ළඟට ගෙන්න ගන්න පුළුවන් වෙන. එහෙනම් යාළුවනේ මේ වගේ තවත් අලුත් tech review එකකින් හමු වෙනකන් ගිහිල්ලා එන්නම් පරිස්සමින් ඉන්න මම තිසර බ්‍රෝ.